එවන් කියලා පිළිගන්නවා emoney YouTube channel එකට සියලු දෙනාම. ඉතින් අද කතා කරන්න ආවේ ලංකාවට මුදල් ගන්න පුළුවන් coinbase account එකක් කොහොමද නිවැරදිව හදාගන්න කියලා කියන්න. ඉතින් මේකට අපිට application එකක් අවශ්‍ය වෙනවා. ඉතින් ඔයාලා දන්නවා ඇති BTC හොයන අලුත් sites අලුත් application වලට wallet address එක විදිහට ඉල්ලන්න මේ coinbase wallet address එක. ඉතින් මේක අපි නිවැරදිව account එක හදාගන්න ඕනේ. නැතිකොනත් අපිට මේ මුදල අපිට coinbase account එකට ගන්න හම්බෙන්නේ නැහැ. ඉතින් වීඩියෝ එක ස්කිප් කරන්න නැතුව බලන්න මම මේකේ මුලින් ඉඳලා රෙජිස්ටර් වෙන්නේ කොහොමද කියලා දෙනවා. හරි. මුලින්ම ඔයාලා මම link එක දාලා තියෙන description එකේ. ඉතින් ඔයාලට එතනින් ගිහලා coinbase app එක install කරගන්න පුළුවන්. ඊට පස්සේ coinbase app එකට ගියාම මුලින්ම ඔයාලට මෙන්න මේ වගේ පේනවා. ඉතින් ඔයාලා මෙතන get start කියන එක touch කරන්න. ඊට පස්සේ ඔයාලගේ first name එක, ඒ වගේම ඔයාගේ last name එක, email එක, ඔයාගේ password එක ඔයා මෙතනට දීලා strong password එකක් දෙන්න. දීලා මෙතන ටච් එකක් දීලා මේකේ ටික් එක දාගෙන ඔයාලට sign up කියන එක ටච් කරන්න විතරයි තියෙන්නේ. sign up එක ටච් කරපු ගමන් ඔයාලට මෙන්න මේ වගේ පෙන්නයි. ඉතින් මෙහෙම පෙන්නනෝනේ ඔයාලගේ ඔයාලා දුන්න මේ email එකට mail එකක් එනවා. ඉතින් මේ mail එකට ගිහිල්ලා ඔයාලට තියෙන මේ mail එක ඇතුලේ තියෙනවා confirm කියලා බටන් එකක්. ඉතින් ඔයාගේ mail email එකට මෙන්න මේ වගේ mail එකක් කියලා ඉතින් මෙතන verify කරගන්න. ඉතින් ඔයාලට තියෙන මෙන්න මේක ටච් එකක් දෙන්න. ඊට පස්සේ ඔයාලා ආයේ coinbase වගේ coinbase account එකට අරයි යනවා. හරි ඊට පස්සේ ඔයාලා account එක මෙන්න මේ වගේ පෙන්නන මුලින්ම ඊට පස්සේ ඔයාලට තියෙන මෙතන portfolio කියන එක ටච් එකක් දෙන්න මෙතන යට තියෙන. ඉතින් මේක ටච් එකක් දුන්නාම ඔයාලට මෙතනින් පෙන්නන වගේ coins ගන්න. ඉතින් ඔයාලට මම පෙන්නන්නම් එක එක currency වර්ග තියෙනවා මෙතන. ඉතින් අපිට අවශ්‍ය වෙන මේ bitcoins කියන එක. ඉතින් මම මේ bitcoins එක ටච් එකක් දෙනවා bitcoins කියන තැන උඩ. හරි ටච් එකක් දෙනවා මෙන්න මේ පල්ලෙහාට ආවම ආයෙත් අපිට පේනවා මේ wallet එක BTC wallet කියලා. ඒකට ටච් එකක් දෙනවා මම ආයෙසරයක්. ඊට පස්සේ ඔයාලට පේනද මෙතන උඩ තියෙනවා QR code එකක් සර්ච් කරන්න වගේ එතන. ඉතින් එතන මම ටච් එකක් දෙනවා. එතන ටච් එකක් දුන්න ගමන් අපි wallet address එක copy කරගන්න තියෙනවා. ඉතින් මෙතනින් තමයි අපි wallet address එක copy කරගන්නේ. ඉතින් site වලින් app වලින් ඉල්ලන wallet address එක මේක තමයි. ඉතින් මෙතන ටච් එකක් දුන්නාම wallet address එක copy කියලා තියෙනවා. ඉතින් එතන copy කරගෙන අපිට පුළුවන් අදාළ තැනට ගිහලා paste කරන්න. ඉතින් එහෙම තමයි නිවැරදිව coinbase account එකක් නිවැරදිව හදාගන්න ලංකාවට මුදල් ගන්න පුළුවන් විදියට. හරි ඉතින් තවත් වීඩියෝ එකක් හම්බෙමු. වීඩියෝ හොඳ නම් like කරන්න, comment කරන්න, share කරන්න අමතක කරන්න එපා. අපිව subscribe කරලා තියාගන්න. BTC හොයන්න ඔයාලට අපි ඉස්සරහට application සහ website ගොඩක් ගේනවා. ඒ වගේම මම website ගැන සහ application ගැන කරලා තියෙනවා ගොඩක් වීඩියෝ. ඉතින් ඒවා ගිහලා ඔයාලට බලන්න පුළුවන් මගේ channel එකෙන්. එහෙනම් සුබ දවසක් ඔයාලට.